මේ වීකෙන්ඩ් එකේ පුංචි කාර් නිවසට එන ඔබට දැන් පේනවා මේ වෙලාවේ වාහන 300කට අධික ප්‍රමාණයක් පුංචි කාර් නිවස වාහන උද්‍යානය තුළ තියෙනවා. දැන් මේ පැත්ත බැලුවොත් අපේ දෙමහල් ගොඩනැගිල්ලේ මේ පැත්තේ අන්රෙජිස්ටර්ඩ් වාහන තියෙනවා. අන්රෙජිස්ටර්ඩ් වාහන ගැන. ඒතකොට මේ පැත්තේ රෙජිස්ටර්ඩ් තියෙනවා. ඉතින් මේ හැම පහසුකමක්ම පුංචි කාර් නිවස මේ වීකෙන්ඩ් එකේ ඔබට සපයලා දෙනවා People's Leasing සමාගම එක්ක එකතු වෙලා. මේ ගන්න ඕනෙම වාහනයක් මං අර කලිනුත් කිව්වා වගේ සම්පූර්ණ AI තාක්ෂණය භාවිතයෙන් ඔටෝඩොක් තත්ත්ව පරීක්ෂාවට යොමු කරලා ඔබට ගන්න පුළුවන්. ඒ වගේම අනිත් දේ මේ සියලුම වාහන ලිය කියවිලි නිරවුල් වාහන පමණයි පුංචි කාර් නිවසේ තියෙන්නේ. මොකද පුංචි කාර් නිවසේ ඉන්නවා එක්ස්පර්ට් ටීම් එකක්. මේ හැම වාහනයකම ලිය කියවිලි ඉතාම නිවැරදිව ඔවුන්ගේ වසර 10කට වැඩි පළපුරුද්ද තුළින් පරීක්ෂා කරලයි ඔබට දෙන්නේ. ඒක හින්දා පුංචි කාර් නිවසෙන් වාහනයක් ගන්න කවුරුත් අමාරුවේ වැටෙන්නේ නෑ. ඉතින් වාහනයක් කියන්නේ ඩ්‍රීම් එකක් නෙවෙයි. වාහනයක් කියන්නේ සිහිනයක් නෙවෙයි. ඒක ඔබේ ජීවිතේ කරපු අසීමිත කැපකිරීම් වල ප්‍රතිඵලයක්. ඒ කියන්නේ ඔබේ ඇචීව්මන්ට් එකක්. එතකොට ඒ ඔබේ අසීමිත ප්‍රතිඵලයේ, ඒ ඔබේ අසීමිත කැපකිරීම් වලින් ලබා ගන්න ඇචීව්මන්ට් එක ගන්න හරිම තැනකට එන්න. එහෙනම් පුංචි කාර් නිවස මේ වීකෙන්ඩ් එකේ ලෑස්ති People's Leasing සමාගම එක්ක එකතු වෙලා ඔබේ වාහනය දවසින් ගෙදර ගෙනියන්න සියලුම කටයුතු සම්පාදනය කරලා දෙන්න.